උඹ අර බන්ධනාගාරේ සීන් එක දැක්කද බං? ඔව් බං. සුපිරි කෑල්ල. මං හිතන්නේ ලංකාවේ නිළියක්වත් නැතුව ඇති බං ඒ වගේ. මොකද බං ඔය? නෑ බං. මේ පොඩ්ඩක් ගඳයි බං, පොඩි පල් ගඳක් එනවා ඒකයි. ගඳ? මට එහෙම දැනෙන්නේ නෑ. මේ විකාර නැතුව ගලවහම් බං. උඹ හිතන්නේ බං අර බන්ධනාගාරේ කෙල්ල මොනා කරලා යන්න ඇතිද බං ඔය? මොකද බං? නෑ බං, අර ගඳ තාම එනවා බං, ඒක යන්නේ නෑනේ බං. මගේ වටේ කෙරක් කෙරක් තියෙනවා. තාම ගඳයි? මට එන්නේ නෑනේ බං. විකාර නැතුව ගලවහම් බං. පාර මිනිස්සුත් බලන් ඉන්නවා. අඩෝ අපිට බැරිද බං ඒ කෙල්ල යහමගට ගන්න? මම නම් මේ මොකද බං හෙල්මට් එකක් දාගෙන ඒ පාර? නෑ බං, අර ගඳ තවත් තියෙනවා බං. අමාරුයි. මේ විකාර නැතුව ගලවහම් පාරේ මිනිස්සුත් බලන් ඉන්නවා. මොකද වරෙන් යන්න. හරි. ඊට පස්සේ අඩෝ ඒ ගියේම නැතුව ඇති බං. උඹ හිතන්නේ මොකද්ද? ඈ? ඔය මොකද බං ඔය? නෑ බං, අර ගඳ මාර අමාරුයි බං. හුස්ම ගන්න බෑ. පුටයිද? මොකද්ද යකෝ ඒකනේ කිසිම මැනර්ස් කියලා දෙයක් දන්නේ නැද්ද? පාරේ ඉන්නේ නෑනිකෝ. ඔහොම පනිනවා දෙයක් ඔ පඩ්ඩා. පලයන් යන්න පඩ්ඩ වාසය කරලා මට ගහන්න ඕනේ පඩ්ඩා. ඈ? Se acabó.